ඔබත් හලාවත සහ පුත්තලම දිස්ත්‍රික්කයේ ඉන්න ජපන් යන්න සිහින දකින කෙනෙක් නම් මෙන්න සුබ ආරංචියක්. ජපානයට යන්න තියෙන නීත්‍යානුකූල සහ නිවැරදිම මාර්ගය ගැන දැනගන්න එන්න පෙබරවාරි 1 වෙනිදා හලාවත රශ්මික ඉන්ටර්නැෂනල් ආයතනයට. හලාවත මාරවිල වෙන්නප්පුව මාදම්පේ නාතණ්ඩිය දන්කොටුව මුන්දලම බංගදෙනිය සහ ආරච්චිකට්ටුව යන ප්‍රදේශවල ඉන්න කාලය මහන්සිය වගේම ලක්ෂ ගණන් මුදල් නාස්ති කරගත්ත ජපන් යන්න සිහින දකින තරුණ ඔබත් අනිවාර්යයෙන්ම මේ සුවිශේෂී දැනුවත් කිරීමේ සම්මන්ත්‍රණයට සහභාගී වෙන්න. ජපානයට යන්න තියෙන වඩාත්ම විනිවිදභාවයකින් යුතු ක්‍රමවේදය වන SSW visa ක්‍රියාවලිය සම්බන්ධවත් එදාට ඔබව දැනුවත් කරනවා. මතකයිනේ පෙබරවාරි 1 වෙනිදා උදේ 10ට හලාවත රශ්මික ඉන්ටර්නැෂනල් ආයතනයට එන්න. විශේෂම දේ තමයි මේ සඳහා කිසිදු මුදලක් අය කරන්නේ නෑ. එදිනට සහභාගී වෙන සියලු දෙනාට JFT ජයග්‍රාහී අත්පොත නොමිලේම ලබා දෙනවා. අනාගතය ගැන ගන්න තීරණ සුළුවෙන් හිතන්න එපා. ඒ හැම දෙයකටම ඔබට ඒ ගැන තියෙන අවබෝධයයි වැදගත්. ඉතින් ඔබේ ආසනය අදම වෙන් කරගන්න.